හරි අපේ Java video series එකේ 59 වෙනි වීඩියෝ එක තමයි අපි පටන් ගන්න යන්නේ. ඉතින් මේකදී අපි කතා කරන්න යන්නේ දැන් ඔයා අපේ Java video series එක මුලින් ඉඳලා බලාගෙන ආවා නම් ගොඩක් තැන්වලදී අපිට මේ static කියන keyword එක හම්බ වුණා. ඉතින් මේ හැමතැනකදී මම කිව්වා අවුලක් කරගන්න එපා වැඩේ කරගෙන යන්න. අපිට ඉස්සරහට අපි ඔය ගැන කතා කරනවා හින්දා අවුලක් කරගන්න එපා කියලා. ඉතින් දැන් මේ වීඩියෝදී අපිට ඇස් වෙන්නේ මේ අවුලක් කරගන්න අර එපා කියපු static එක ගැන කතා කරන්න තමයි අපි දැන් මේ ඇස් වෙන්නේ. හරිද? එහෙනම් ඔන්න අපේ සුපුරුදු ක්ලාස් දෙක තියෙනවා Apple සහ Orange කියලා. අපිට මේ banana කියන ක්ලාස් එක දැන් ඕන නැහැ. හරි. එතකොට Apple ක්ලාස් එක තමයි අපේ මේ main method එක තියෙන්නේ. එතකොට Orange ක්ලාස් එක මේ විදිහට තියෙනවා. හරි. දැන් අපි එහෙනම් static කියන්නේ මොකක්ද කියන එක ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මේ static කියලා කියන්නේ දැන් උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් එහෙම අපි හිතමුකෝ මෙතන variable එකක් අපි මුලින්ම හදමු මේ විදිහට. private string name කියලා මම මේ විදිහට variable එකක් හදනවා. මේ අපේ orange කියන class එක ඇතුලේ මම string type එකෙන් name කියලා variable එකක් හැදුවා. දැන් අපිට ඕන නම් අපිට පුළුවන් මේ apple කියන class එකට ගිහිල්ලා මෙතනින් object එකක් හදලා මේ name කියන variable එකට value එකක් assign කරන්න පුළුවන්. ඒක දන්නවනේ කරන විදිහ construct එක හරහා අපිට මේකට value එකක් assign කරන්න පුළුවන්. construct එක හරහා කොහොම හරි පුළුවන්. ඉතින් ඒ විදිහට ගත්තොත් එහෙම දැන් අපිට මේක ඇතුලේ construct object 100ක් වුණත් හදන්න පුළුවන් නේ. Apple කියන class එකට ගිහලා අපිට object 100ක් වුණත් හදන්න පුළුවන්. එතකොට මේ හදන හැම object එකකටම මේ name කියන variable එක තියෙනවා. ඒ කියන්නේ මේ name කියන variable එකේ copy එකක් තියෙනවා මේ හැම object එකකටම. හරිද? ඉතින් එහෙම ගත්තොත් එහෙම දැන් අපිට අවශ්‍ය නම් එහෙම නැතුව දැන් මේ variable එක ගත්තොත් එහෙම හදන හැම object එකකටම copy එකක් තමයි තියෙන්නේ. හැබැයි එහෙම නැතුව object හැම එකකටම පොදු variable එකක් ඕන නම් අන්න ඒකට අපිට මේ static කියන එක use කරන්න පුළුවන්. ඉතින් මෙහෙම කිව්වට පස්සේ තේරෙන්නේ නැතුව ඇති අපි බලමු උදාහරණයක් එක්ක මේක පැහැදිලි කරගන්න. හරිද? හොඳ දැන් උදාහරණයක් විදියට අපි ගත්තොත් එහෙම අපි මොකද්ද ගන්නේ? library එකක් ගමුකෝ. හොඳ දැන් library එකක් ගත්තොත් එහෙම library එකේ members ලා ඉන්නවනේ. දැන් members ලා register කරනකොට members ලාගේ details ගන්නවා. උදාහරණයක් විදියට නම අහනවා. නම ගන්නවා. එතකොට phone number එක. ඊළඟට මොකද්ද? ඊළඟට ගන්නවා address එක. මෙන්න මේ වගේ විස්තර ටිකක් ගන්නවනේ. එතකොට ඒවා අර member ගෙන් memberට වෙනස් වෙනවා. හරිද? හැබැයි ඒ වුණාට තවත් data එකක් තියෙනවා library එකේ members ලා ගන්න count කරනවා. ඒ කියන්නේ members ලා කීයක් ඉන්නවද කියන එක. ඒ කියන්නේ දැන් එක member කෙනෙක් add වුණොත් එහෙම member count එක එකකින් වැඩි වෙනවා. ඉතින් අන්න ඒ විදිහ එකක් ගත්තොත් එහෙම එතකොට අර members ලා ගන්න කියලා කියන්නේ static එකක්. එතකොට members ලාගේ ගන්න අර නම, phone number එක වගේ details කියලා කියන්නේ ඒක මෙන්න මේ වගේ non static එකක්. හරිද? ඉතින් මෙහෙම කිව්වමත් තේරෙන්නේ නැත්නම් අපි උදාහරණයකින් මේක කෝඩ් කරගෙන යමු. මොකද්ද මෙතනදී වෙන්නේ කියන එක බලන්න. හරි. ඉතින් ඔන්න මේක මේ විදිහට තියෙනවා. අපි මේක අයින් කරගන්නම්කෝ. හරිද? අපි member library එකට පොඩි program එකක් හදන්න තමයි යන්නේ මෙන්න මේ විදිහට. මම මුලින්ම හදනවා private කියලා string data type එකකින් f name. first name එක ගන්න තමයි මම මේ variable එක හදන්නේ. user ගේ member ගේ first name එක. ඊළඟට මම තව variable එකක් හදනවා මේ විදිහට. ඒකත් string type එකෙන්ම l name last name එක ගන්න තමයි මේ variable එක මම use කරන්නේ. හරිද? ඊළඟට මම තවත් අලුතෙන් variable එකක් හදනවා. මේකේ මම members ලා ගන්න count කරන්න. හරිද? private අපි මේකට දෙනවා static කියන keyword එක. private static int members members කියලා variable එකක් හදනවා. එතකොට දැන් මේක සාමාන්‍ය විදිහට අපි හැදුවා. එතකොට මේක static variable එකක්. ඉතින් අලුතෙන් member කෙනෙක් ආවොත් එහෙනම් එයාගේ first name එක මෙතනට last name එක මෙතන දීලා එතකොට member count එක එකකින් වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ members ලා එන්න මෙතන members ලා ගන්න වැඩි වෙන්න ඕනේ. මම දැනට කියනවා තාම අපි members ලා දාගන්න නැති නිසා මෙතන member ගේ value එක member count එකේ value එක 0 කියලා දෙනවා. ඒ කියන්නේ තාම library එකේ members ලා නැහැ. members ලා add කරන්න තමයි මෙතන මේ value එක එකින් එක වැඩි වෙන්න ඕන. හරිද? ඉතින් මේ වැඩේ කරනත් එක්ක අපි හදමු මොකද්ද orange class එකෙන් construct එක හදනවා මේ විදිහට මම. ඊළඟට අපි මේක ඇතුලේ දෙනවා parameters ටිකක් string f name first name එක assign කරන්න string l name last name එක assign කරන්න ඊට පස්සේ දෙමු value assign කරන්න කියලා f name කියන එකට assign කරන්න කියනවා මම fn ගෙන්න value එක l name එකට assign කරන්න කියනවා ln ගෙන්න value එක ඊට පස්සේ මම කියනවා එක member කෙනෙක් add කරොත් එහෙනම් මේ member කියන variable එකේ value එක එකකින් වැඩි වෙන්න කියලා members members plus plus member කෙනෙක් add කරනකොට member කියන value එක එකකින් වැඩි වෙනවා. හරිනේ. ඉතින් මෙතනට නිකන් කොටස් ටික අපි මේ දැනට කතා කරලා තියෙන දේවල් මේ ඔක්කොම මේ අලුතෙන් එකතුනේ මේ static කියන keyword එක විතරයි. හරිනේ. ඊළඟට අපි මේක ඇතුළේ දෙනවා output එකක් දෙන්න කියලා code එකක් මෙන්න මේ විදිහට. දැන් member කෙනෙක් add කරාට පස්සේ යාගේ විස්තර ටික අපිට output එකේ පෙන්වන්න කියලා දෙනවා මම system.out.printf එකක් ගමු අපි.
ඊට පස්සේ ෆෝමැට් එක අපි මෙතනින් දෙන්න ඕන. අපි දෙමු ඉතලාම් ෆස්ට් නේම් එක පෙන්වන්න, ස්පේස් එකක් තියෙනවා. ඊට පස්සේ ලාස්ට් නේම් එක පෙන්වන්න. ඊළඟට අපි කියමු member in the library member in the library කියලා. ඊට පස්සේ එයා කීවෙනි memberද කියලා අපිට පෙන්වන්න කියලා දෙනවා මේ විදිහට d. ඒ කියන්නේ මේ ඩෙසිමල් වැලියු එක ගන්න පෙන්වන්න ඕනේ මෙතන members ලා ගන්න. හරි. එතකොට දැන් උදාහරණයක් විදිහට අපි මොකක් හරි ශානක විජේරත්න කියලා assign කරා කියමුකෝ. ශානක විජේරත්න member in the library. එයාගේ member ID පළවෙනි කීවෙනි memberද? පළවෙනි member නේ එක කියලා පෙන්වනවා. හරි. එතකොට එතනට වැලියු ටික අපි පිළිවෙලට දෙන්න ඕන මෙතනින්. පළවෙනි string එකට එන්නේ f name කියන එකෙන්. එහෙනම් අපි මෙතනට f name කියන එක දෙන්න ඕන. හරි. ඊළඟට දෙවෙනි එකට එන්නේ l name කියන එකෙන්. තුන්වෙනි එකට එන්නේ members members කියන variable එකෙන්. හරිනේ. ඒකත් අවුලක් නැහැ. printf කියන method එක ගැන අපි කලින් කතා කරලා තියෙනවානේ. ඉතින් මෙතනට නිකන් මේ ටිකේ කිසි අවුලක් නැහැ. මේ වගේ variable දෙයක් හදාගත්තා. ඊට පස්සේ static variable එකකුත් හදාගෙන ඉතින් ඊළඟට මේ වගේ construct එකක් කරා ඒවට value assign කරන්න සහ අවසානට output එකක් දෙන්න කියලා අපි මේ විදිහට දුන්නා. දැන් අපි බලමු මේ orange කියන class එකෙන් object හදලා මේකට කොහොමද value assign කරන්න කියලා. හරිනේ. ඉතින් ඔන්න අපි පළවෙනි object එක හදනවා මේ විදිහට orange කියන class එකෙන්. orange අපි object එකට නමක් දෙමු member1 කියලා දෙමුකෝ. member1 සමානයි new orange. ඒ කියන්නේ දැන් අපි අපේ library එකට මේ members ලා add කරන්න යන්නේ. අපි පළවෙනි member add කරමු. අපි දැන් මෙතනට value දෙකක් දෙන්න ඕනේ. මොකද මේ construct එකට value දෙකක් ඕන මෙතනින්. ඒ නිසා අපි මෙතනින් value දෙකක් දෙන්න ඕන. අපි පළවෙනි member add කරමු. මාවම add කරමුකෝ. ශානක විජේරත්න. හරි. අන්න මාව add කරා. මෙතනදී වෙන්නේ මේ නම. මෙතනින් මෙන්න මේ දෙක අරගෙන ගිහිල්ලා assign කරනවා. construct එක හරහා ගිහලා මෙන්න මේ variable දෙකට assign කරනවා. එතකොට member count එක එකකින් වැඩි වෙනවා. මොකද එක member කෙනෙක් add වුණානේ. එතකොට member count එක එකකින් වැඩි වෙනවා. හරි. ඊළඟට අපි බලමු තවත් members ලා ටිකක් මේකට add කරලාම අපි මේක run කරමු. මම මේක copy කරලා ගන්නම්. control C වලින් copy කරා. ඊට පස්සේ paste කරලා එතකොට මෙයාගේ member 2 කියලා අපි දෙමු. අපි member කෙනෙක් add කරන්න ඕන. කවුද add කරන්නේ? මියා කලිෆා ඉස්සර කැමති මේ කෙනෙක්. හරි. එහෙනම් අපි තව එක්කෙනෙක් add කරමු. members ලා 3 දෙනෙක් වගේ. කවුද add කරන්නේ? එතකොට මෙතන නම වෙනස් කරන්න ඕනේ member 3 කියලා. කවුද අපි add කරන්නේ? Daniels. දැන් කැමති මේ කෙනෙක්. හරි. එතකොට ඔන්න අපි මේ විදිහට members ලා 3 දෙනෙක් මේ විදිහට add කරගත්තා. දැන් අපි මේක ඉස්සරහම run කරලා බලමු අපිට මොන වගේ output එකක්ද පෙන්වන්නේ කියලා. රන් කරාට පස්සේ ඔක්කොම output එක අපිට එකම පේලිය පෙන්වන්නේ. අපිට එහෙම නැතුව පේලියෙන් පේලියට යන්න ඕන නිසා මම මෙතන escape sequence එකක් දෙන්නම්. ඊළඟ පේලියට line එකට යන්න කියලා. හරි. එහෙම දීලා අපි ආයෙ පාරක් run කරමු. ඔන්න run කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ output එකක් එනවා. ශානක විජේරත්න member in the library 1. මියා කලිෆා member in the library 2. ඒ විදිහට අපිට output එකේ මේ විදිහට ඇවිල්ලා පෙන්නනවා. හරිනේ. ඉතින් මෙතනදී වෙන වැඩේ මම ආයෙ පාරක් විස්තර කරගෙන යන්නම්. ඔන්න දැන් අපේ පළවෙනි member ඉන්නවා. පළවෙනි member add කරන අපි මේ විදිහට object එකක් හදලා දීලා තියෙනවා. ඊළඟට වෙන්නේ මෙතනදී වෙන්නේ මෙන්න මේ first name එක සහ last name එක අරගෙන ගිහිල්ලා මෙන්න මේ දෙකට assign කරනවා. මෙන්න මේ අපේ variable දෙකට assign කරනවා. ඊළඟට member count එක මේ මෙතනට assign කරන මේ construct එක හරහා ගිහලා තමයි මෙතනට assign කරන්නේ. ඒවා දැන් වෙන විදිහට දන්න ඕනේ කොහොමද වෙන්නේ කියලා. construct එක හරහා ගිහලා මේ variable දෙකට assign කරනවා. එතකොට member count එක එකකින් වැඩි වෙනවා. එතකොට දැන් members ලා එක්කෙනෙක් ඉන්නවා. හරිනේ. ඊළඟට ඔන්න මෙතනට යනවා. ඔන්න දෙවෙනි member අපි add කරන තව මේ විදිහට object එකක් හදලා තියෙනවා. හරි. එතකොට මේ value දෙක ගිහිල්ලා first name එක සහ last name එක මේ construct එක හරහා ගිහිල්ලා මේ variable දෙකට assign වෙනවා. එතකොට member count එක තව එකකින් වැඩි වෙනවා. එතකොට members ලා දැන් දෙන්නයි. හරි. එතකොට ඊළඟ member add කරන අපි තවත් object එකක් හදලා තියෙනවා. ඉතින් මේ object එකේ තියෙන මේ first name සහ last name වලට අදාළ value ටික ගිහිල්ලා construct එක හරහා මේ variable දෙකට assign වෙනවා. එතකොට අපි මෙතනින් කියලා දෙනවා member count එක එහෙනම් තව එකකින් වැඩි කරන්න කියලා. එතකොට කලින් තිබ්බ දෙකයි තව එකක් වැඩි වෙච්ච එකම දැන් members ලා ගන්න 3ක් වෙලා තියෙනවා. හරිනේ. ඉතින් අන්න ඒ වගේ වැඩක් තමයි වෙන්නේ. ඉතින් මෙතනදී දැන් ඔයාලට බලුවම පේනවා අපි දැන් මෙතන object 3යි හදලා තියෙන්නේ. හරිද? එතකොට මේ object 3ටම copy විදිහට තමයි මෙන්න මේ variable දෙක ගත්තේ. මේ variable දෙක හැම එකටම copy එකක් තිබ්බා. මොකද දැන් මේ පළවෙනි object එක ගත්තොත් දැන් member 1 කියන පළවෙනි object එක ගත්තොත් එහෙම එයාටම first name සහ l name කියලා f name සහ l name කියලා variable දෙකක් තිබ්බා. මෙන්න මේ value දෙක දාලා තියාගන්න.
එතකොට දෙවෙනි ඔබ්ජෙක්ට් එක ගත්තොත් එහෙම මෙයාට වෙනම f name සහ l name කියලා variable දෙකක් තිබ්බා. තුන්වෙනි එක්කෙනා ගත්තොත් තුන්වෙනි එක්කෙනාටත් මේ f name සහ l name කියලා variable දෙකක් තිබ්බා. හැම ඔබ්ජෙක්ට් එකකටම මේ variable දෙකෙන් copy එකක් තිබ්බා. හැබැයි මේ members කියන variable එක ගත්තොත් එහෙම ඔබ්ජෙක්ට් එකකින් ඔබ්ජෙක්ට් එකට වෙනස් වුණේ නැහැ. මෙයා කරේ අලුතෙන් ඔබ්ජෙක්ට් එකක් අරගෙන මේ වගේ වැලියු පාස් කරපු ගමන් එයා කරේ මෙතන වැලියු එක එයාගේ වෙනස් කරගන්න එක විතරයි කරේ. ඉතින් එහෙම බලමු දැන් ඔයාලට පේනවා මේ variable දෙකෙන් හැම ඔබ්ජෙක්ට් එකකටම copy එකක් තිබ්බා. හැබැයි මේ variable එක එහෙම උනේ නැහැ. මේ variable එකට මේ variable එක හැම එකටම පොදුවේ තිබ්බා. මෙයා කරේ ඔබ්ජෙක්ට් එකෙන් ඔබ්ජෙක්ට් එක අලුතෙන් එකතු වෙනකොට members ලා එකතු වෙනකොට මෙයාගේ වැලියු එක වෙනස් කරගත්ත එක විතරයි මෙයා කරේ. ඉතින් අන්න ඒ හේතුව නිසා තමයි අපි මෙතනට static කියන variable එක static කියන වර්ගයේ variable එකක් මෙතනට පාවිච්චි කරේ. ඉතින් දැන් ඔයාලා හිතනවා ඇයි මෙතන මේ static කියලා ගන්න ඕනද මේක නිකම්ම variable එකක් කරගත්තොත් මේ වැඩේ කරන්න බැරිද කියලා. ඉතින් ඔයාලට එහෙම හිතනවා නම් අපි මේ static කියන වචනේ මෙන්න මේ විදිහට අයින් කරනවා. දැන් අපි මේක ආයෙ බලලා run කරලා බලමු. දැන් මම මේ විදිහට run කරොත් එහෙම නම් දැන් output එකේ බලා ගන්න පුළුවන් අපිට හැම එකෙම මෙතන එකයි කියලා තමයි පෙන්වන්නේ. ඉතින් දැන් ඔයාලට තේරෙනවනේ ඇයි මෙතන static කියලා ගත්තේ කියලා. මෙතනට දැන් static කියලා තිබ්බනම් මේ විදිහට static කියලා තිබ්බනම් අපිට මේ member count එක එකින් එක වැඩි වෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිනේ වැඩේ තේරෙන්නේ නැතිනේ. ඉතින් ඔන්න ඔක තමයි මේ static කියන එකකින් වෙන්නේ. ඉතින් static කියන එක ගැන අපි තවත් කොටසක් ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. මොකද්ද මේ static වලින් කරන්න පුළුවන් කියන එක ගැන. වීඩියෝ එක ඉවර කරන්න කලින් තව පොඩි කතාවක් කියන්න තියෙනවා. ඉතින් අපි පොඩි වැඩක් පටන් ගන්න හිතාගෙන ඉන්නවා. මම විතරක් නෙමෙයි තව යාළුවෝ දෙන්නෙක් එකතු කරගෙන තමයි අපි මේ වැඩේ කරන්නේ. Java වලින් course එකක් කරන්න. ඒ කියන්නේ දවස් 30ක course එකක්. ඔයාලට පුළුවන් මේක register වෙන්න. අපි දැනටම ෆෝම් එකක් හදලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ගිහලා register වෙන්න වගේ විස්තර දීලා වගේ නම, phone number එක සහ email එක විතරයි ඕන. මේ විස්තර ටික දීලා ඔයාලට මේක register වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක සම්පූර්ණයෙන්ම නොමිලේ කරන්නේ. කිසිම ගාණක් අය කරන්නේ නැහැ. ඉතින් ඔයාලගේ විස්තර එකතු කරගන්න හේතුව අපි ඔයාලා එකතු කරගෙන group එකක් හදලා එහෙම නැත්නම් email එකකින් හරි මේ වගේ ක්‍රමයකට තමයි අපි මේ පාඩම් මාලා මේ course එක කරන්නේ. දවස් 30ක course එකක්. ඉතින් මේකට අපි දැනට plan එක හදාගෙන යනවා. පොඩි program එකක් හදාගෙන යනවා. තව යාළුවෝ දෙන්නෙක් එක එකතු වෙලා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම නොමිලේ කරන්නේ. කිසිම ගාණක් අය කරන්නේ නැහැ. ඉතින් ඔයාලට හිතෙනවා ඇයි මේක මුන් නිකන් කරන්නේ මොනවද මුන්ට තියෙන වාසිය කියලා මේ හිතලා ඇති. ඉතින් ඇත්තටම හේතුව තමයි අපිත් මේව ඉගෙන ගත්තේ. මම මේව ඉගෙන ගත්තේ මට ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගත්තේ මට කම්පියුටර් එකක් තිබ්බේ නැහැ. මම කොළවල ලියලා තමයි ඉස්සෙල්ලාම ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගත්තේ. ඉතින් මේ විදිහට මමත් කට්ට කාලේ ඉගෙන ගත්ත නිසා ඒ දේවල් කියලා දෙන්න තමයි මේ විදිහට මේ දේවල් නිකන් කරන්නේ. ඉතින් කිසිම වාසියක් නැහැ මේකෙන්. ඉතින් ඔයාලට කැමති නම් ගිහලා මේක රෙජිස්ටර් වෙන්න පුළුවන්. ෆෝම් එකට යන ලින්ක් එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා, ඩිස්ක්‍රිප්ෂන් එකේ channel එකේ හැමතැනම දාලා තියෙනවා. ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් මම කලින් දාලා තිබ්බ දැනටම ගොඩක් කට්ටිය රෙජිස්ටර් වෙලා තියෙනවා. මම මේක ගැන කියන්නත් කලින්. ඉතින් ඔයාලා කැමති නම් ගිහලා ඒකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. පුළුවන් තරම් ඉක්මනට අපිට දැන් තව ටික දවසක එක්සෑම් වෙනවා. ඒ ටික එක්සෑම් ඔක්කොම ඉවර වෙච්ච ගමන් පුළුවන් තරම් ඉක්මනට මේ වැඩේ පටන් ගන්නවා. ඒකම Java course එක තමයි අපි ඉස්සෙල්ලාම පටන් ගන්නෙ. ඉස්සෙල්ලාම වැඩේ කරන්නේ. ඉස්සරහට තව language වලින් අපිට මේ programming කරගෙන යන්න පුළුවන්. ඒකම ඔයාලට එන ප්‍රශ්න විසඳ ගන්න මේ programming කරගෙන යනකොට එන ප්‍රශ්න විසඳ ගන්න ඔයාලට මේ වැඩේ ගොඩක් උදව් වෙයි. ඉතින් කැමති නම් link එකෙන් ගිහලා ඔයාගේ විස්තර ටික fill කරලා ඔයාලට මේක register වෙන්න පුළුවන්. හරි එහෙනම් පාන්දර 3:00 වෙලාව. දැන් නිදිමතයි. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.